ආයිබෝවන් අපි අද රස නිවසින් පහසුවෙන් හදාගන්න පුළුවන් රසවත් බතක් පිළියෙල කරගන්න හැටි කියලා දෙන්න යන්නේ. මුලින්ම උමනා දේවල් බලමු. බාස්මති සහල් කිලෝ එකක්, කුකුල් මස් ග්‍රෑම් 250ක්, සොසේජස් තරල් 4ක් පමණ, තලපත් මාළු ග්‍රෑම් 200ක්, ඉස්සෝ ග්‍රෑම් 200ක්, මේ මස් මාළු ගැඹුරු තෙලේ බෙදගන්න. ඊට ඉස්සෙල්ලා පොඩියට කපලා සීසන් වෙන්න තියන්න. කැරට් අල දෙකක් පොඩියට කපා ගන්න. අර්තාපල් අල දෙකක් ටොටු හැඩයට කපන්න. ගෝවා ග්‍රෑම් 200ක් පොඩියට කපා ගන්න. තක්කාලි ග්‍රෑම් 200ක්, බොම්බයි ලුණු ගෙඩියක් පෙති කපා ගන්න. බෙල් පෙපර් රතු පාට, රහ පාට ඒකත් සිහින්න කපා ගන්න. ඊළඟට රම්ප කරපිංචා, සුදු ලුණු විත් 3ක් 4ක්, කරදමුණු කරල් 3ක්, කරාබ නැටි කරල් 4ක්, තුරුඳ පුතු කැබෙල්ලක්, ලුණු රස අනුව, මිරිස් කුඩු, ඩ්‍රම් මිරිස් කුඩු, කහ කුඩු, බටර් ග්‍රෑම් 50ක් ගන්න. අපි මේ මස් මාළු ලුණු ග්‍රෑම් මිරිස් තවරලා ගැඹුරු තෙලේ බෙද ගන්න ඕනේ. ඊට පස්සේ බලමු හදන ක්‍රමය.